Hi guys, අද අපි යන්නේ චොක්ලට් කන්න. එහෙනම් අපි ඉස්සරම කන්න යන්නේ මෙන්න මේ චොක්ලට් එක. මේක පේනව නේද ඔයාලට? ඒ තමයි කන්න යන්නේ. එහෙනම් ඔයා කඩන්නකෝ. බයි කියන්න. ඔව් නෑ. හරි, ඒක ඇතුලේ තිබ්බ දැන් මේක තමයි ඒක ඇතුලේ තිබ්බේ. එහෙනම් අපි දැන් කමු. ඔව් වැටෙනවා. ඔන්න ඉස්සෙල්ලාම එක ඕනේ කඩුව. හරි, එහෙනම් දැන් අපි කඩා ගත්තා. දැන් කන්න යන්නේ. මොකද මේක ඇතුලේ රහයි නේද? ඔය ඒගොල්ලන් දුවනවා රහයි කියලා. ඒක නේවා. මං කියන්නේ මේක ලස්සන මහා දාලා තියෙනවා. කටෙත් ඇල්ල. ජෙලි දාලා කොහොමද? ජෙල් ජෙල්. මඩුව. අර පොපිට් එකේ තියෙන බෝල වගේ තියෙන මේක ඇතුලේ. රහයි. හරි, ඊළඟට අපි කන්න යන්නේ සෙකන්ඩ් එක තමයි ජෙලි. ආ ඔයාගේ ජෙලි එක. ආ බබාගේ ජෙලි එක. හරි, එහෙනම් අපි කාලා. හරි, එහෙනම් අපි දැන් ජෙලි එක කන්න තමයි යන්නේ. බබා ඔයාගේ ජෙලි එක. කන්නත් අමාරු එක. හරි. දැන් අපි ජෙලි එක කාලා ඉවරයි. අපි ඊළඟට කන්න යන්නේ මොනවද? හරි ළමයි. ඊළඟට අපි කන්න යන්නේ මේ චොක්ලට් එක. ඒක රහ පාට අපි ඉතින් කාලා බලමු. ඔව් එතන. හරි, එහෙනම් ඒක තමයි මේක. අපි ඉතින් කාලා බලමු. හරි, එහෙනම් අපි දැන් මේක කන්න තමයි යන්නේ. වෙන්න. මේ තියෙන ඔක රහ පාට. රහයි. ඒක නිකන් කූල් වෙන ගතියක් එනවා. ඒ මෙච්චර හොඳයි. මේක හරි ළමයි, අපි ඊළඟට කන්න යන්නේ මේ බිස්කට් එක. මොකද්ද? බිස්කට් එක. ඔක ඊළඟට කමු. ආ ඔයා ඔක් කන්න. හරි, එහෙනම් මේ බිස්කට් එක තමයි ඊළඟට කන්න යන්නේ. මේ තියෙන්නේ. අපි කන්න යන්නේ. ආ ඔයාගේ එකක්. මගේ එක මං ගත්තා. මේ තියෙන්නේ මේ බිස්කට් එක රහයි. මේක මඩු. ඒක රහයි. ඔන්න කා. කා කා කා. කා. කන් කන් කන්. ඒක රහයි. මේ හරි, අපි දැන් ටොපි එකක් කන්න යන්නේ. එහෙනම් ටොපි එක. කන්න. මේ තියෙන ඇපල් ටොපි. මේ තියෙන ස්ට්‍රොබෙරි ටොපි අපි දෙන්නට මේක විදිය ටොපියක්. ඇයි ඉස්සර මේ දෙන්න එක විදිය ජෙලි ගත්තානේ. ඒක. මේ ඒක ඇතුලේ තියෙන්නේ. ඒක ඒක චුයන් ගම් එකක් වගේ නේ. ඔව් ඒක ඇපල් එක රහයි හැබැයි. ඔව් මේ ඒක ඇතුලේ පොඩි ජෙලි එකක් තියෙනවා මේ උන්නයි. කද්ද මට ඔයාගේ එකෙන් චුට්ටක් දෙනවා. හරි.